පොඩි කේස් එකක් තියෙනවා මේ අපේ උන් මුලින්ම ගහලා. ඊට පස්සේ ඒකටලු මේ රිවෙන්ජ් එක යන්නේ. හරිද? උන් ඒ කියවගෙන ඉන්නේ අර මොකද්ද අපේ උනුත් මේ මෝඩ වැඩක් කරලා ස්කෑම් එකක් කරන්න ගිහිල්ලා ඔතන කතා කරද්දි ගහලා. ඔන්න ඕකනේ ප්‍රශ්නේ. හරි හරි පොඩ්ඩක් හිටපන් දැන් එන්න දීපන් උන් ගහලා දාන්න. බලමු මොකද කියන්නේ බලමු. ඔව් ආවොත් ගහලා දාමු. ගහන්න ගත්තේ අපේ උන් බෑකප් වරෙන් කියලා කළු පාට වාහන වලින් තමයි ආවිල්ලා ගැහුවේ. දැන් බලමු හරිද මං ටීජේත් එක්ක ඒක බේර ගන්නම් එහෙම වුණොත් මේ ඔයගොල්ලෝ ප්‍රශ්නේ මොකද්ද කේස් එක කියන්නකෝ. නෑ දැන් ඔය ආ මේ එන්නෙත් නෑ. උන් එන්නේ නෑ බං. එන්නේ නෑ බං මොන්ටිසෝරි ගෑන්ග් බං ඕවා ආලා තියෙනවද කියන්නේ පෙට්‍රෝස් කියලා ගෑන්గ్ යම් මීට කලින්. අයිකුන්ට ගෑන්ග් බං ඕවා හිතන්න එපා බං. ඉතල ගහමු බං ආයේ. එහෙම හො කයේ ඔහු ගන්න අපි ගහන විතර ගහමු බලමු. මොකද වෙන්නේ කියලා බලමු ඈ. අරන් අරන් උඹලා වයිප් කරනවා හුත් වයිප් කරනවා ඉන්න දෙන්නේ නෑ වයිප් කරනවා කැරි ඔක්කොම වයිප් කරනවා පුළුවන් නම් දෙයක් කරපන් බලමු. පොක දීපන් පොක දීපන් ෆෝන් නෑ තියපන් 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 ගෝතෑ ෆෝන් නෑ තියපන් ගෝතෑ. Wake up to reality. Round one. සුරන් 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 නැගිටින් නැගිටින් බලපන්. ආ හරි දැන් අර පැත්තට දැන් අර බැල ගහන්න බැල. බැල. හන්දියේ තෝන මං වෙලාවේ ගොම්මන් කඩන් කන්නේ බෙල්ල මා සෝන කාටද මොකද වෙන්න ඕන ගැව්වට රැල්ල පදින් නෑ මෝර උඹට වෙනෝන කියනවා අද නම් හොරා ඕන උඹ හරක ගෑණි ගෝනා ගෙදර ඇරලු වේහු කෝලා උඹට වරෙන්ඩ ඇයි අබරෙන්නේ ගවුමයි ඩෙනිමයි නෑ ගැලපෙන්නේ බර ටෝක් නේ ලෝකෙට දෙන්නේ රෙන්ඩ තැනක් නෑ කැලේනේ රෙන්නේ ගම්බු කොල්ලෝ අතුස්සන් පැද්දෙන්න කැරියන්ට දෙන්නේ කන රත් වෙන්න හැප්පෙන්න තියා බෑ ලං වෙන්න ගන්න වචනෙන් වටෙන් කොන් වෙන්න අපි ගහද්දි වට වෙලා කිරික්කන් අපි ගැව්වොත් රෑ හොරකම් උන්ට වරෙන් මල්ලි උඹ පොරක් නම් මම අගුල හුත්ත උඹ දොරක් නම් පලයන් ජොගින් මල්ලි ඇඟ බස්ස ගන්න හීනෙන්වත් එපා රෝමේ කලඹ ගන්න ගැයිලා පෝලිං වරෙන් නෑ වැද්ද ගන්න ලිල් රෝමේ නම ඇත්තයි බලලා ගන්න. බල යම යුද්ධේ මම රස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩන් නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පං මුවම පොර අවිය දුන්නාට පාර දෑ වැටේ ඉල දාර බල යම යුද්ධේ මම ආස දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩන් නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පං මුවම පොර අවිය දුන්නාට පාර දෑ වැටේ ඉල දාර. ආච්චි දෙන්නයි දුව පෙන්නන්නේ පුකේ අරින්ඩයි මං සැරසෙන්නේ 150ක සෝටක් දාගෙන ලයිව් ඇවිත් ඇයි පුක පෙන්නන්නේ මුන් වාන් ඩිස් ප්‍රොමෝට් කරන තොට පුකේ අරන ගම රෙකෝඩ් කරනවා සංගීතෙන් අපි ඩිපෝට් කරනවා කොන්නයෝ දම්මලා රිපෝට් කරනවා. උඹ රැප් කරාට ජිල් ඇට ගානවා හතර කනේ උඩ ගැට ගානවා බර කරත්තේ බැඳගෙන කට ගානවා තොට ලැජ්ජ නෑනේ තව කට ගානවා ඇයි කණ්ඩ හදන්නෙම අපේ තොපිය තෝ අපේම ගමේම ෆොටෝ කොපිය තොපි ලෙව කණ්ඩාවද අපේ රොටිය අපේ රොටිය කාලා හරි තොපිල හැදිය වැස්සි වෙලා දැන් වස්සා උඹ හතරේ ගණන් උඩ මැස්සා රැප් දැම්මොත් සුපිරිනේ මැක්සා ඩිස් ගහනවා කිය කිය කැස්සා ගමනක් යන. වාව් අපි බය වුණා. වෙන දැන් ඔය අනේ පලයන් බං යන්න. Wait a minute. Who are you? කැඩිච්ච ප්ලාස්ටික් පුටු වලට දෙනවා අලුත් බේසක්. හිල් වෙච්ච මේකේ නෑ නෑ. ඒ මගේ වාහනේ. මාව මරාගෙන කාපියව. බඩු බොන්න ඒවා, බඩු බොන්න ඒවා, බඩු බොන්න ඒවා. අන්න අර බඩු බොන්න. දැන් මට හුඩු. දැන් මට හුඩු..